අද තියෙනවා අන්බොක්සිං කරන පාර්සල් එකක්. මේක මේ මාසේ මගේ ස්කින් කෙයාර් වලට තියෙන ඕනි කරන බඩු ටික තමයි තියෙන්නේ. අපි මේක අන්පැක් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔයාලත් එක්ක කාලෙකින් අන්පැක් කරන වීඩියෝ එකක් ගෙනාවේ නැති හින්දා මට හිතුණා මේක ඔයාලත් එක්කම අන්පැක් කරලා බලන්න. මං සනුරා පේජ් එකෙන් තමයි ගොඩක් ප්‍රොඩක්ට්ස් ගන්නෙ. මේ මාසෙට මං මොනවද රීස්ටොක් කරගත්තේ කියලා මං ඔයාලට පෙන්නන්නම්. කොලජන් ගමි එක. ඔයාලා දන්නවා මේක නම් මට නැතුවම බැරි එකක් වෙලා තියෙන්නේ. මොකද ඉස්සර මං කොලජන් ඩ්‍රින්ක් එක පාවිච්චි කරන්නේ. නමුත් ඒකට වඩා මට මේක පාවිච්චි කරන එක ගොඩක් ලේසි. මේකෙන් ගමි බෙයාස් දෙක උදේට කන්න තමයි තියෙන්නේ. මගේ ෆේවරිට්ම ප්‍රොඩක්ට් එක සනුරාගේ ෆේවරිට් හෙයාර් සීරම් එක. පෙන්නන්න තියෙන සීක්‍රට් එක. මේ සනුරා අක්කගේ අලුත්ම ලිප් බාම් එක. මම මේක ගොඩක් ආසාවෙන් හිටියේ try කරන්න. මං try කරලා ඔයගොල්ලන්ට මේකේ රිසල්ට් එක අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් මම මේ පෙන්නපු ඕන ප්‍රොඩක්ට් එකක් මම මේ ස්ක්‍රීන් එකේ දාලා තියෙන WhatsApp number එකෙන් ඔයාලට පර්චේස් කරන්න පුළුවන්.